කොහොමද කට්ටියට අපි අද ඔයගොල්ලන්ට අරන් ආලා තියෙනවා ගේමින් PC build එක. අපි මේකේ price එක අන්තිමට කියන්නම් රැඳිලා ඉන්න වීඩියෝ එකේ. ඉස්සෙල්ලාම වැඩි කතා නැතුව අපි යම් බලන්න මොනවද මේකේ තියෙන spec කියලා. අපි මේකේ processor විදිහට අරන් දෙනවා i5 8th generation processor එකක්. ඒ වගේම motherboard එක විදිහට අරන් දෙනවා H310 motherboard එක. Intel CPU කූලයක් අරන් දෙනවා මේකේ processor එක cool කරගන්න. ඒ වගේම අපි මේකේ OS එක දාගන්න අපි අරන් දෙනවා 128GB SSD එකකුයි. ඒ වගේම ස්ටෝරේජ් ඩ්‍රයිව් එක විදිහට අපි අරන් දෙනවා 500GB hard එකක්. කේසින් එක විදිහට බලා ගන්න පුළුවන් හෙලිකොප්ටර් මොඩල් එකේ එනවා මූන් කේසින් එක. ඔය මේ කේසින් එකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා RGB ෆෑන් 6ක්. ඔයගොල්ලන්ට මේ ෆෑන් 6ක් හම්බ වෙනවා. ඒ වගේම මේකේ 16GB RAM එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. තව මේ ඔක්කොම පවර් අප් කරන්න ගේමින් පවර් සප්ලයි එකක් හම්බ වෙනවා වොට් 500. ඒ වගේම මේකේ විශේෂම පාර්ට් එක තමයි ඔයගොල්ලන්ට graphic card එක. අපි මේකට අරන් තියෙන RTX 2070 8GB graphic card එක. ඔය ස්පෙක් ටික ඔයගොල්ලන්ට මේ PC එකේ බලා ගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ ඔයගොල්ලන්ට 1,45,000. ඕන කට්ටිය ඉන්නවනේ අපේ නම්බර් එකට මැසේජ් එකක් දාන්න.